ආයුබෝවන් වාලා සියලුම දෙනාට ශ්‍රී ලංකා කණ්ඩායම 2024 වර්ෂයේ ක්‍රීඩා කරන පළමු තරගයේ ආරම්භය වීම සඳහා තවත් පැය කිහිපයක් පමණයි ඉතිරි වී තිබෙන්නේ. සිම්බාබ්වේ කණ්ඩායම සමගින් පැවැත්වෙන එක් දින තරගයේ සඳහා කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ සියලුම කටයුතු සූදානම් කර ඇති බවට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ප්‍රකාශකකු මේ වන විට සඳහන් කර තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මූලික සංචිතයේ දින දෙකකට පෙර ප්‍රකාශයට පත් කරත් ඊයේ දිනේදී පැතුම් නිස්සංකහට අසනීප තත්ත්වයක් හේතුවෙන් ඔහුව නිල වශයෙන් සංචිතයෙන් ඉවත් කරමින් ඒ වෙනුවට නවක ක්‍රීඩකයෙකු වන ෂෝන් ඩැනියෙල්ව සංචිතය සඳහා ඇතුළත් කර ගැනීමටයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කරේ. නමුත් ශ්‍රී ලංකා ඉනිම ආරම්භ කිරීම සඳහා අවස්ථාව හිමිවන්නේ ආවිෂ්කර ප්‍රනාන්දු සමගින් නුවණැති ප්‍රනාන්දු බවට මේවන විට තොරතුරු ලැබී තිබෙනවා. ඒ වගේම දීර්ඝ කාලයකින් පසු අකිල ධනජය ශ්‍රී ලංකා සංචිතය සඳහා නම් වුණා. ඒ දේශීය පිටියේදී ඔහු දැක්වූ විශිෂ්ට දක්ෂතා හේතුවෙන් කෙසේතත් ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධානතම දඟපන්දු යන ක්‍රීඩකයෙකු වන වනිදු හසරංගහට සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව පැවැත්වෙන මුල් එක් දින තරඟ දෙක මගහැරෙන බවට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ නිල වශයෙන් නිවේදනය කරා. ඒ අනුව ඔහු වෙනුවට ශ්‍රී ලංකා සංචිතයේ ඉඩක් හිමි වුණේ ජෙෆ්රි වැන්ඩර්සේට. ජෙෆ්රි වැන්ඩර්සේ මූලික සංචිතය සඳහා ඇතුළත් වුණත් අද දිනේදී මහේෂ් තීක්ෂණ සමග දඟපන්දු යවන අනිත් ක්‍රීඩකයා විදිහට අකිල ධනංජය සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව ක්‍රීඩා කිරීමට නියමිත බවටයි මේ වන විට විශ්වාසන්ත කටයුතු ආරංචි මාර්ගවලින් අප වෙත ලැබී තිබෙන්නේ. ඒ වගේම අද පසාරු 2:30ට ආරම්භ වෙන ශ්‍රී ලංකා කණ්ඩායම සහ සිම්බාබ්වේ කණ්ඩායම අතර තරඟයේ අලුත්ම තොරතුරු සමගින් දිගටම අපේ නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඔයාලා සියලු දෙනාටම ආරාධනය කරනවා. ඒ වගේම ක්‍රිකට් පිටේ යාවත් කාලින් වන අලුත්ම තොරතුරක් සමගින් අපි නැවතත් හම්බෙමු ඔයාලා සියලු දෙනාටම ක්‍රීඩාශීලී වාසනාවන්ත දවසක්.